beauties, welcome back to my channel. ඔයාලා හැමෝම මගේ channel එකට ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද පුංචි වීඩියෝ එකක් මම ඔයාලට අරගෙන ආවේ කොහොමද ලස්සන ෆ්‍රෙන්ච් එකක් කපාගන්නේ කියලා. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක ඉවර වෙනකම් බැලුවොත් මේ වගේ ලස්සන හොඳට length එක තියෙන ෆ්‍රෙන්ච් එකක් කොහොමද කපාගන්නේ කියලා බලා ගන්න පුළුවන්. ඉතින් එහෙනම් වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. ඒ වගේ මගේ channel එක තාම subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න අමතක කරන්නත් එපා. ඒ වගේම මගේ Instagram සහ Facebook පිටුවටම එකතු වෙන්නත් අමතක කරන්න එපා. එහෙනම් වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. Beauty Lane by Menu. අපි එහෙනම් haircut එක පටන් ගමු. ඉතින් මේකට ඔයාලට ඕන වෙනවා කතුරක්, wool band එකක්, පනාවක්. ඉතින් මේ වගේ පනාවක් නැත්නම් සාමාන්‍ය පනාවක් පාවිච්චි කරන්නත් පුළුවන්. නමුත් ඉතින් ඔයාලට මේ වගේ පනාවක් ගොඩාක් පහසු මිලකට beauty shop වලින් ගන්න පුළුවන්. ඊළඟට අපි මේ විදිහට කොණ්ඩේ ඉස්සරහට අපිට කපා ගන්න අවශ්‍ය ටික සෙක්ෂන් කරගන්න ඕන. ඒකෙදි අපි මුලින්ම eyebrow line එකේ උඩම තැන ඉඳන් තමයි අපි සෙක්ෂන් කරන්නේ. මෙන්න මේ විදිහට. එක පැත්තක් කරලා ඊළඟට ඊළඟ eyebrow එකේ උඩම තැනින් අපි බෙදා ගන්නවා. මේ පාර්ට් එක තමයි ඔයාලට හරියටම අවශ්‍ය වෙන සයිඩ් පාර්ට් එක සෙක්ෂන් කරන විදිය. ඕනම කෙනෙක්ට මේ විදිහට කරපුවාම ලස්සනට සයිඩ් පාර්ට් එක හදා ගන්න පුළුවන්. ඊළඟට අපි පිටිපස්සෙම කොණ්ඩේ අඩු වැඩි අයින් කරලා ලස්සනට ලයින් එක හදා ගන්න ඕන මම මේ පෙන්වන විදිහට. මොකද අපිට V shape එකටම තියලා ওই විදිහටම කට් කරන්න පුළුවන්. නමුත් එතකොට කොණ්ඩේ ගොඩාක් කැපිලා අයින් වෙනවා. ඒ නිසා තමයි මම මේ විදිහට සෙක්ෂන් කරගන්නේ. මේ විදිහට සෙක්ෂන් කරගෙන ඉවර වුණාට පස්සේ අපි පිටිපස්සේ කොණ්ඩේ ටික wool band එකක් දාලා බැඳ ගන්නවා. මොකද එතකොට අපිට ඉස්සරහ කොණ්ඩෙත් එක්ක එක එකතු වෙන්නේ නැහැ. අපිට hair cut එක කරගන්න ලේසියි. ඉතින් මගේ කොණ්ඩේ නම් මම ගොඩක් කාලෙකින් ෆ්‍රෙන්ච් එක කැපුවේ නැහැ. දිගටම තමයි තිබ්බේ. ඉතින් ඒ නිසා මගේ කොණ්ඩේ ගොඩක් දිගයි. ඒ වගේ මම කැමතිත් ගොඩක්ම දිග තියලා කොණ්ඩේ කපන්න. මොකද කොණ්ඩේ බඳිය ගන්නකොට එහෙම නැත්තම් කෑලි එන නිසා. ඉතින් මම දැන් පෙන්නන්නම් ඔයාලට ඔයාලගේ length එක කොහොමද අරගන්නේ සහ කොහොමද අපි ඒක measure කරගන්නේ කියලා. මේ විදිහට පීරලා ඔයාලා නිකට ගාවට length එක තියලා කැපුවොත් ඒක ඔයාලට කන පිටිපස්සට දාන්න පුළුවන්. ඊළඟට lips ගාවට කැපුවොත් ඔයාලට කන ගාවට ගන්න පුළුවන්. නමුත් පිටිපස්සට දාන්න නම් බැහැ. නහය ගාවට තියලා කැපුවොත් නළලට තමයි කොණ්ඩේ වැටෙන්නේ. ඒ වගේම eyebrow line එකට කැපුවොත් තවත් ගොඩක් උඩට කොණ්ඩේ ඉස්සෙනවා. ඒ වගේ මතක තියාගන්න curly hair එකක් තියෙන කට්ටිය අනිවාර්යයෙන්ම මේ හැම guideline එකකටම අඟල් භාගයක් විතර තව ටිකක් පල්ලෙහෙන් කපන්න ඕනේ. මොකද නැත්තම් යාළුවගේ කොණ්ඩේ ඉස්සිලා කැපුවට පස්සේ තව ටිකක් අඟලක් වගේ ඉස්සෙන නිසා. මගේ වගේ ස්ට්‍රේට් hair තියෙන කට්ටියට පුළුවන් normal මම මේ පෙන්වන විදිහට කපා ගන්න. ඊළඟට අපි කොණ්ඩේ හොඳට පීරලා මේ විදිහට ඇඟිලි දෙකෙන් අපේ අවශ්‍ය සෙක්ෂන් එකට අරගෙන නවත්තන්න ඕනේ. මම චින් එක ගාව තියලා තමයි කපන්නේ. වෙලා අරගෙන හොඳට අවශ්‍ය විදිහට ලයින් එක හදාගන්න. දැන් මේ විදිහට මම කට් කරනවා. හරි දැන් අපි මේක නීට් කරගන්න තමයි තියෙන්නේ. ඊළඟට මම මේ විදිහට ට්විස්ට් කරනවා කොණ්ඩේ.
මේ විදිහට ඇඟිලි වලින් අල්ලලා පොඩ්ඩක් කරකවලා ගන්න. ඒකල්ල අඩුපාඩු තියෙන ටික මම හදා ගන්නවා. මේ විදිහට කපලා ගන්නට. දැන් ඔයාලට පේනවා ලස්සනට ෆ්‍රෙන්ච් එක ඇවිල්ලා තියෙනවා. ඉතින් තව ටිකක් මේකේ වැඩ තියෙනවා. මොකද අපි මේක දැන් අපි කට් කරපු නිසා ඒක පොඩ්ඩක් ආටිෆිෂල් ගතියක් තියෙනවා. අපි ඒක පොඩ්ඩක් නැචරල් ගතිය හදාගන්න පොඩ්ඩක් මේකට සිග්සැග් ක්‍රමයට ආපහු මේ විදිහට කතුරෙන් අතු පාට ටික හදාගෙන සිග්සැග් ක්‍රමයට මෙන්න මෙහෙම කට් කරන්න ඕනේ. අමාරු නෑ. ඉතින් ගොඩක් ඔයාලා මේක ඉවසීමෙන් හිමින් කරන්න. කාලය අරගෙන. නැත්තම් කතුරේ තුඩින් තමයි අපි මේක කරන්නේ. ගොඩාක් කතුර ඇතුළට දාන්න එපා. එතකොට කැපෙනවා කොණ්ඩේ. කතුරු තුඩෙන්ම මේ විදිහට පොයින්ට් කරලා කපා ගන්න ඕනේ. එතකොට ඔයාලගේ hair එක ආටිෆිෂල් ගතිය නැතුව ලස්සනට මේ විදිහට නැචරල් ෆ්‍රෙන්ච් එකක් කපා ගන්න පුළුවන්. මම ආස මේ විදිහේ දිග ෆ්‍රෙන්ච් එකට. ඉතින් ඔයාලට තව කොට කරගන්න ඕන නම් මම අර පෙන්නපු ගයිඩ්ලයින්ස් වලින් කට් කරගන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. දැන් ඔයාලට පේනවා ලස්සනට ෆ්‍රෙන්ච් එක තියෙනවා. මේ විදිහට. ඔන්න එහෙනම් අපේ හකට් එක කපාගෙන ඉවරයි. ඉතින් දැන් ඔයාලා දන්නවා කොහොමද ලස්සන ෆ්‍රෙන්ච් එකක් කපා ගන්න කියලා. ගෙදරදීම මම දීපු උපදෙසුත් පිළිපැදලා අනිවාර්යයෙන්ම ගෙදරදී මේ ක්‍රමය අත්දැක බලන්න. ඉතින් ඔයාලට පුළුවන් ලස්සන ෆ්‍රෙන්ච් එකක් කපා ගන්න සැලොන් එකට යන්න නැතුව. ඉතින් මේ වගේ පොඩි පොඩි වීඩියෝස් බලන්න කැමති නම් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකට ලයික් කරන්න. ඒ වගේම වීඩියෝ එක ෂෙයා කරන්න. පල්ලේ ඔයාලගේ ගැටලු මොනවා හරි තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඒ වගේම ඉදිරියේදී මේ වගේ මම කරන්න අවශ්‍ය මොනවා හරි ඔයාලගේ ඉල්ලීම් වීඩියෝස් තියෙනවා නම් ඒවත් අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්න. ඉතින් එහෙනම් ගිහින් එන්න හැමෝටම සුබ දවසක්.